සාදරයෙන් පිළිගන්න ඕගොල්ලෝ හැමෝම Levan Tech and Magic YouTube channel එකට. අද මගේ YouTube channel එකෙන් ගෙල්ලා තියෙන්නේ අඩු මුදලකට හොඳ ෆෝන් එකක් හොයගෙන ඔයාලට ගැලපෙන සුපිරි වීඩියෝ එකක්. ඉතින් මේ ෆෝන් එක මොකක්ද කියලා දැනගන්න අපි යමු වීඩියෝ එකට. අද අපි කතා කරන්නේ ZTE ලගේ BLADE A31 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. වැඩි කතා නැතුව අපි යමු අන්බොක්සින් එකට. Place where they told you what to chase, told you how to run the race, every move was on the page, but I didn't like their way, had to fight and misbehave, had to find a way to change, had to leave to find my way. Caught up in a daydream, I beat my mind up there almost daily. It's how I pass time, no opinions safely. It's how I understand what I want in this place, see. Cause everybody wanna tell you bad things, what could go wrong, what fame brings. But success is a finicky thing, and if you ain't sure, no, it'll never be. I don't wanna let myself down, myself down. I don't wanna let myself down, myself down. Run away, I don't have to plan it. I can go, change my fate, you won't understand it. All alone, that's okay. People I can't stand them, they don't want me to change. Keep me where I'm standing, and I don't wanna be where I am. හරි මේ ZTE ලගේ BLADE A31 කියන ෆෝන් එකේ මිලිඇම්පියර් 3000ක බැටරි එකක් බලා ගන්න පුළුවන්. අපිට ෆෝන් එකේ GB 32ක ස්ටෝරේජ් එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව ෆෝන් එකේ RAM එක 2GB RAM එකක් බලා ගන්න පුළුවන්. අපිට මේ ෆෝන් එක රුපියල් 19000ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. අපිට මේ ෆෝන් එක බලා ගන්න පුළුවන් Android 11 version එක. අපි මේ ෆෝන් එකේ කැමරා ගැන කතා කරොත් අපිට ෆෝන් එකේ බැක් කැමරා මෙගාපික්සල් 8ක බැක් කැමරාව සහ මෙගාපික්සල් 5ක ෆ්‍රන්ට් කැමරාවක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ෆෝන් එක පිළිබඳව මගේ අදහස ගත්තොත් රුපියල් 20000ට අඩුවෙන් ගන්න තියෙන හොඳම ෆෝන් එකක් විදිහට මම මේ ෆෝන් එක දකිනවා. අපිට 2GB RAM එකක් ලැබෙන නිසා සාමාන්‍යයෙන් Zoom class, online class වගේ දේවල් වලට පහසුවෙන් සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම අපිට සීමිත ගේම් ප්‍රමාණයකුත් මේකෙන් ප්ලේ කරගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. අද වීඩියෝ එක පිළිබඳව ඔයගොල්ලෝ අදහසක් පළයන් කමෙන්ට් කරගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න. අනිත් අඩුවට ෆෝන් හොයන යාළුවන්ට මේ වීඩියෝ අනිවාර්යෙන් share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙනවා ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.